හරි අපි මේ වීඩියෝ එක බලමු කොහොමද සාර්ථකව ගිග් එකක් හදාගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලාමට ඒකට මෙතන ඔයාගේ ප්‍රොෆයිල් එක ක්ලික් කරලා ප්‍රොෆයිල් වලට ගන්න ඕනි. ප්‍රොෆයිල් වලට ගියාට පස්සේ ඔයාගේ ප්‍රොෆයිල් එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ යට create a new gig දෙන්න ඕනි. new gig දුන්නාට පස්සේ continue කරලා මෙතන මම එක ඇඩ් කරලා තියෙන්නේ ඇඩ් එකත් හරි මේ ටික ඔයාලට කනෙක්ට් කරන්න පුළුවන්. මේකත් වෙරිෆයිඩ් කරන්න ෆෝන් නම්බර් එකක් දීලා දෙකම complete finish. okay ඊට පස්සේ මට එනවා මෙතන gig එක හදන තැන. okay මෙතනින් Fiverr එකේ දැන් මුලින්ම gig එකක් හදන කෙනෙක් නම් මෙතන I will කියන එක ඒගොල්ලෝ permanent විදිහටම දීලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ ටික තමයි අපි edit කරනවා. do something I am really good at කියලා. එතෙන්ට තමයි අපි මොනවා හරි මෙතන දාන්න ඕනි. ඒකට මම ආයි Fiverr open link new tab එක ගිහිල්ලා තියලා මම යනවා ads Shopify ads. okay ගිහිල්ලා මම මෙතනින් පොඩි titles ටිකක් බලනවා. I will create a Shopify Facebook video ads for dropshipping products. I will create a product video ad for Amazon Shopify or dropshipping. ඉතින් මම ඒව දාලා I will create a Facebook ad for Shopify drop drop shipping product. okay හොඳයි just perfect කියලා මෙතන අරනවා. I think ඒගොල්ලෝ අපේ title එක දැකපු ගමන් මෙතන අපේ categories ටික මේගොල්ලෝ suggest කරනවා video anime short video ads. ඒක දෙන්න. හරි nice. ඊට පස්සේ මෙතන ආවා gig metadata කියලා. ඒකේ මෙතන දෙන select your platform මේක Facebook දාන්න. Instagram. ඔයාලා ඒ කියන්නේ category එක කරද්දී ඒ කියන්නේ එක එක වෙයි logo design නම් මෙතන JPG AI වගේ ටිකක් ඒ video type not defined කියලා දෙන්න එක. video orientation scale 1.1. okay මෙන්න tags තියෙන තැනද දැන් අපි කලින් හදාගත්තු tags ටික දාගන්න පුළුවන්. okay miking එක ගන්න 1 2 3 4 5 අපි ගත්තේ. Shopify control C control V කරලා Shopify. okay dropshipping control C control V dropshipping ආවා. dropshipping video ads control C control V මේක මොකුත් ඒ කියන්නේ එන්නේ ඒ කියන්නේ එන්ටර් කරනවා කෙලින්ම දාලා ඊට පස්සේ ads Shopify Facebook control C control V enter. ඊට පස්සේ අන්තිම එක product dropshipping control C control V enter. okay save and continue then. tag list cannot contain text more than 20 characters. ඔන්න ප්‍රශ්නයක් ආවා. අපි මෙතන එකක් කට් කරමු. එතෙන්ට මම දාන්න video ads enter. ඒත් ලොකුයිලු dropshipping video ads අපි මෙතනින් දාමු මොනවද දාන්නේ short ads. okay save and continue. text more than 20 characters. video ads Facebook ads. ඊට පස්සේ අපි දාමු තව
ඒ කියන්නේ ඒගොල්ලෝ කියන්නේ එක ටැග් එක අකුරු 20ට වඩා වැඩි වෙන්න බෑ කියලා. Facebook ads product ad හරි ඒ ටික සේව් වුණා. ඕකේ ඊට පස්සේ මෙතනින් එනවා scope and pricing කියන එක. මේ ගොඩක් අදගත් මොකද ඔයාගේ gig package එකේ prices දාන්න තියෙන මෙතන බේසික් කියලා දාමු අපි. නෑ අපි මෙතන දාමුකෝ සිල්වර් කියලා. සිල්වර් පැකේජ් එක. මේක ගෝල්ඩ්. ඒවා කැමති විදිහට ඕනේ එකක් ඔයා දාන්න. ප්ලැටි. ඕකේ. මෙතන වගේ පැකේජ් එක දැන් විස්තර කරන්න කියනවා. ඒකට ඔයාලට පුළුවන් දාන්න one video ad, one product HQ video free music. ඕකේ හරි ඒකම කට් කරන්න Ctrl C Ctrl V කරලා මෙතනින් අපි දෙමු දෙවෙනි පැකේජ් එකට අපි දෙමු දෙකක්. අපි හදමු වීඩියෝ 3ක් හදනවා කියමු. ප්‍රොඩක්ට්ස් 3කට HQ වීඩියෝ. ඕකේ ඒකට දාමු ප්‍රොඩක්ට් 5ක් දාමු. හරි ඩෙලිවරි ටයිම් එක මේක 1 day ඩෙලිවරි දෙමු. මේක 3 days මේක 5 days දෙමු. 5 days video editing කරනවා, script writing කරනවා, edit කරනවා, revisions unlimited දෙන්න මුල ටිකේ කියන්නේ. එතකොට ගොඩාක් බයස්ලට ඔයාගෙන් සැටිස් එකක් හින්දා ඔයාගේ ඕඩර් එකක් එන්න පුළුවන්. running time අඩුම 45 or 50 දෙන්න. ඒක පොදුයි ඔක්කොටම. nice මේවා නම් ඕනේ නෑ. show product imagery පළවෙනි පැකේජ් එකට ඕනේ අපිට. background music දාමු. voice over package දෙවෙනි පැකේජ් එකට දාමු. මේක pricing එක අඩුම ඔයා $15 වලින් පටන් ගන්නවා. මම මේක 30යි ලොකු එක. ඊගාව එක ඒ කියන්නේ ඉදාමු එකට 30යි 50යි ඊළඟ එක 50යි. ඕකේ එතකොට පළවෙනි එක 10යි 15යි. එයා ගොඩක් වාසි දෙවෙනි පැකේජ් එක ගන්නවා නම් තුන්වෙනි එක ගන්නවා නම් ඊටත් වඩා වාසි. අන්න ඒ විදිහට තමයි ඔයාලා මේ පැකේජ් එකේ ප්‍රයිසින් දාද්දි හදන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා ඇඩිෂනල් length variation. ඒ ටික ඕනේ නෑ අපිට. extra fast delivery දාන්න දෙවෙනි පැකේජ් එක 2 days වලින් ඕනේ නම් මට අමතර $10ක් ඕනේ. ප්‍රීමියම් එකත් 3 days වලින් ඕනේ නම් මට $20ක් ඕනේ. ඔන්න වගේ additional revision එකකට. ඒක unlimited නේ අපි දීලා තියෙන්නේ. voice over එකත් පළවෙනි එකට ඕනේ නම් $10ක් ඕනේ අපිට. okay one day එකකුත් යනවා additional. okay that's enough. save and continue. ඊට පස්සේ මෙතන product description එක යනවා. අපි ඒක කලින් හදාගත්තා. description එක my disk කියලා මෙතන දාගත්තා. Control C Control V. okay දැන් ඊට පස්සේ අපිට මෙතන පොඩි වැඩ ටිකක් තියෙනවා. මෙන්න මේ දැන් මොනවාද මෙතන පෙන්වන්න ඕනේ. ඒවා bold එහෙම කරලා ඔයා ලස්සනට description එක හදාන්න. මට දැන් මේ Amazon ad අන්නේදී පොඩ්ඩක් පෙන්වන්න ඕනි bold කරලා. එහෙනම් මම ඒ ටික bold කරනවා. ඊට පස්සේ I looking at Facebook you are in right place කියන එකත් bold කරනවා.
I will design Facebook ads, Instagram, Shopify. Okay, make your audience. මෙන්න මේ ටිකත් අපි bold කරමු. I'll make a Facebook video ads. Make a bold, viral bold. Okay, only need as a product page link. එකත් bold කරන්න. Okay, requirements ඉන්න එකත් bold කරලා what you will get එකත් bold කරන්න. Big happy smile අන්න එකත් bold පාරක් දාමු අපි. Okay. මේ ටිකත් bold කරමු. Nice. හරි, description එක හරි. Easy. කලින් මේ ඔක්කොම හදාගෙන තියාගන්න. එතකොට ගොඩාක් easy. Change saved. ඊට පස්සේ එනවා requirement එක. ඒකට අපි ඒවා දාන්න please. ඒ කියන්නේ මේකෙන් එන්නේ මොනවාද ඔයාගේ order එක දැන් කරන්න ඕන නම් බයගෙන් ඔයාට ඕනි මොනවාද කියලා. දැන් ඔයා හිතන logo design එකක් කරනවා නම් එයාගේ company එකේ විස්තරය. එහෙනම් දාන්න please provide your company details. වගේ යන්න එහෙම තමයි දාන්න ඕනේ. දැන් මට ඕනේ මෙතන product page link එකනේ. ඒ හින්දා මම දානවා please provide your product link and if you have logo send those items. Okay, පොඩි හැරලක් දාන්න. thank you. ඇති මේක ඇඩ් කරන්න. ඊට පස්සේ save and continue. හරි, ඊට පස්සේ අපිට gallery එකට එනවා gig video එක. gig video එකත් මම මෙතනින් දාන්න. මම gig video පොඩ්ඩක් වෙනස් කරගත්තා. කලින් තිබ්බ එක නෙමෙයි. දැන් මම videos ටිකක් දැම්මා මේකට. පොඩි background music එකක් එක්ක. මේක After Effects එකෙන් මම හදාගත්තේ. අර විදිහම තමයි පොඩ්ඩක් මේ උඩින් මෙන්න මේ ටික pop up වෙනවා වගේ විදිහට තමයි තියෙන්නේ. හරි, දැන් ඒක මම අප්ලෝඩ් කරගන්නවා මෙතෙන්ට. ඔව් අප්ලෝඩ් වෙනවා. හරි, ඊට පස්සේ gig photos වලට මේවා දෙන්න පුළුවන් අපිට. අපි හදාගත්තු එක. ඕකේ. මෙගාබයිට් 35ක් තමයි වීඩියෝ එක. මේක අප්ලෝඩ් වුණාට පස්සේ හරියක් වැටෙනවා. ඒගොල්ලෝ රිවිව් කරන්න 24 hours ගන්නවා කියනවා. ඉතින් දවස් 24ක් නෙවෙයි පැය 24ක් මොන යන්නේ. පැය 5ක් 6ක් යනකම් ඔයාගේ වීඩියෝ එක පෙන්වන්නේ නැති වෙනවා. ඒ කියන්නේ gig එකේ. ඊට පස්සේ ටික වෙලා ගියාට පස්සේ එයාගේ වීඩියෝ එක ඒගොල්ලෝ බලලා වෙරිෆයි කරනවා. ඒක තමයි වෙන්නේ. හරි, වීඩියෝ එක අප්ලෝඩ් වෙලා තියෙන්නේ. video under review, please note this may take up 24 hours කියලා තියෙනවා. ඒ කියන්නේ පැය 24ක් යනවා මේක review වෙන්න. okay, then save and continue දෙන්න මෙතන ටික් කරලා. ඊට පස්සේ ඔයා යනවා almost there, let's publish your gig and get some buyers rolling in කියලා. මෙතනින් publish gig දෙන්න. එතකොට ඔයාගේ gig එක publish වෙනවා. එහෙනම් එච්චරයි කරන්න තියෙන්නේ. ලස්සනට description එකයි images ටිකයි හදුවොත් ඔයාලට ලේසියෙන්ම සතියක් මාසයක් වගේ ඇතුළත අනිවාර්යයෙන්ම පළවෙනි order එක ගන්න පුළුවන්. මගේ gig එක හදලා සතියකින් වගේ පළවෙනි order එක ආවා. වීඩියෝ එඩිටිං අන්න ඒ වගේ තමයි. මම හැබැයි මුල් ටිකේ අර ගෲප්ස් වල දාලා ෂෙයා කරලා පොඩ්ඩක් මහන්සි වුණා. ඊට පස්සේ දැන් ඕඩර්ස් එනවා. එහෙම මහන්සි වෙන්න ඕනේ නැහැ. මුල් ඕඩර්ස් ටික තමයි ලස්සනට අරගෙන හොඳ රිවිව්ස් ටිකක් ගත්තාම ඔයාලට වැඩ එනවා අනිවාර්යයෙන්ම. okay, thank you.